හයි කොහොමද ඔයාලට? ඉතින් හැමෝම පරිස්සමෙන් ඇති කියලා හිතනවා. මං අදත් ඔයාලට ගෙනාවා හරිම රස ඒ වගේම බර අඩු කරන ඩයට් මීල් එකක්. ඉතින් මේක හදාගන්න අපිට ඕන කරනවා instant oats සහ chia seeds වගේ තව ingredients දෙක තුනක්. ඉතින් අපි බලමු මේ රස oats එක හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන oats cup 4න් එකකට chia seeds මේ හැඳි එකක් එකතු කරගන්නවා. ඊට පස්සේ මේ තියෙන්නේ non fat milk එකට coffee powder Nescafé පැකට් එකක් එකතු කරලා හදාගත්ත milk එකක් හදාගත්ත කිරි එකක්. ඒකට මම සීනි ආදේශකයේ විදිහට stevia එකතු කරගන්නවා. ඉතින් ඔයාලට මී පැණි උනත් පිරිසිදු මී පැණි උනත් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේක හොඳට මික්ස් කරගන්න ඕන. ඉතින් ඔයත් මම වගේ coffee lover කෙනෙක් නම් මේ recipe එක හරියම රසට හදාගන්න පුළුවන් ඔයාලගේ coffee craving satisfy කරගන්නත් එක්ක. මේක හදන්නේ tiramisu එකක් විදිහට. ඉතින් මම tiramisu මේ ළඟකදී තමයි කාලා බැලුවේ හරියම රසයි. ඉතින් මට හිතුණා tiramisu එකක් ආයෙ කන්න තිබුණා නම් හොඳයි කියලා. එතකොට තමයි මම මේ විදිහට මේ oats එක tiramisu වගේ හදාගන්න හිතුවේ. අන්න ඉතින් coffee milk එකත් එකතු කරලා මේ ටික හොඳට mix කරගන්නයි තියෙන්නේ. ඉතින් මේක mix කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ මේක උඩට මම yogurt layer එකක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට මේකට Greek yogurt, non fat yogurt ඒ වගේ ඕන දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. පැණි රස කැමති කෙනෙක් නම් මේකට stevia ටිකක් හරි පිරිසිදු මී පැණි ටිකක් හරි දාලා කලවම් කරලා එකතු කරගන්න. එතකොට හරියම රසයි. ඊට පස්සේ මේක උඩට coffee powder එකතු කරගන්නේ නැහැ. මේක උඩට එකතු කරගන්නේ අර tiramisu එකේ වගේ cocoa powder layer එකක්. ඉතින් මෙන්න මේ විදිහට cocoa powder එක dust එක වගේ උඩින් එකතු කරගන්නවා. මේ part එකට තමයි මම ආසම. ඔන්න අපේ tiramisu එක ready. ඉතින් ඉස්සර මමත් oats කන්න ආස නැහැ. ඒ නිසා මම oats එක විදිහට හදලා රස විඳින්න පටන් ගත්තා මගේ ඩයට් එකේදී. ඉතින් අද මම හදාගත්ත මේක tiramisu එකක් විදිහට tiramisu oats recipe එකක් විදිහට මේක හරිම රසයි. ඉතින් ඔයත් අනිවාර්යෙන් try කරලා බලන්න. වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, comment එකක් දාන්න. කාවිද ඩයට් chef මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වගේ තවත් recipes ඔයාලා ළඟටම ගෙන ගන්න channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. තවත් දවසක මේ වගේ රසවත් ඩයට් recipe එකකින් හමුවෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.